කොහෙද යන්නේ මේ ජම්බෝලේ වගේ, මං කරවල හොද උඹ සම්බෝලේ වගේ, පාඩම් හිටින් නැති චක්කරයක් වගේ, ඉනෙන් පහළ උඹේ අක්කරයක් වගේ. වචන ටික ඇහෙද්දි මේ ගෑණියෝ මොන විදිහටද උඹලා මතක් වෙන්නේ? කොහෙද යන්නේ මේ ජම්බෝලේ වගේ. යකෝ ගෑණියෙක්ගේ තියෙන්න ඕනේ අර ගිටාර් එකක බඳ වගේ පෙනුමක්. ඒකයි කිව්වේ එඟ සුඟ ගත හැක මිටින කියලා. මේකි ජම්බෝලයක්. අනිත් එක මිනිහෙක් ජීවිතේට මං කරවල හොද්ද උඹ සම්බෝලේ වගේ. ගඳේ බෑ කරවල හොද්ද. ඊට පස්සේ පාඩම් හිටින් නැති චක්කරයක් වගේ. ඉස්කෝලේ ගිහින් ගුටි කාපන්. චක්කරේ පාඩම් නෑ. හරි ඒක පැත්තක තියපන්කෝ. ඉනෙන් පහළ අනේ අර තොටගම්මේ හාමුදුරුවෝ පවා කිව්වේ පුතේ රියසක වගේ පුළුලු කුලක් තියෙනවා කියලා. මූ කියනවා මූට ඕනේ වෙනවා ඊට වඩා ලොකු එකක් කියන්න. ඉනෙන් පහළ උඹේ අක්කරයක් වගේ. සජිත් ප්‍රේමදාස දැක්කනම් උදා ගම්මානයක් හදනවා.